සුබවත් ලදසින්ගෙන නාපුගේ YouTube channel එකට ඔබ සාදරයෙන් පිළිගන්නවා මෙන්න දැලපුණු තවත් සුබ පුතක් ඊයේ මධ්‍යම රාත්‍රියේ දැඩි ආරක්ෂක රැකවල් මතේ ගොඩබේ රාජපක්ෂ මහතා බණ්ඩාරනායක ජාත්‍යන්තර ගුවන් තුඩුපළ වෙත ලංකාව විය හිටපු ජනපතිවරයා සිංගප්පූරු ගුවන් සේවයට අයත් SQ-468 තරණ ගුවන් යානයෙන් 11:48ට පමණ යළි ශ්‍රී ලංකාවට පැමිණියේය බැංකොක් සහ කොළඹ අතර රිජි ගුවන් ගමන් නොමැති නිසා ඔහු තායිලන්තයේ සිට සිංගප්පූරුවට ගොස් පසුව එහි සිට පැමිණෙති බවයි ආරංචි වර්ග පවසන්නේ. ගෝඨාභය මෙසේ පැමිණෙන්නේ දරුණුතුම ආර්ථික අර්බුදය නිසා රජයට එරෙහි දැවැන්ත නැගිටීමෙන් පසු රටින් පලා ගොස් මාස දෙකකට පමණ පසුවයි. ඔහුට ශ්‍රී ලංකා පුරවැසිකම පමණක් උරුම වන අතර ඇමරිකාවට හෝ වෙනත් රටකට යාමට දරු උත්සාහය අසාර්ථක වීමෙන් පසු නැවත ලංකාවට පැමිණියේ රටවල් තුනක හෝටල්වල ගත කළ ජීවිතය නිමා කරමිනි. මුලින්ම වර්තාවල ඔහු මිරිහාන නිවසට කැඳවා යනු ඇතැයි වාර්තා වුවද ඔහු ඊයේ රාත්‍රියේම බණ්ඩාරනායක ගුවන්තොටුපළේ සිට කොළඹ විජේරම්ම මවතේ පිහිටි හිටපු අගමැති මහින්ද වාසය කළ නිවසට ගොස් ඇති බව වාර්තා විය. රාජපක්ෂ මහතා දැඩි ආරක්ෂාවල් රැකවල් මැදේ බණ්ඩාරනායක ජාත්‍යන්තර ගුවන්තොටුපළ වෙත ළඟාවීමෙන් පසු පාලක ශ්‍රී ලංකා පොදුජන පෙරමුණේ මැති ඇමතිවරුන් කිහිප දෙනෙකු විසින් ගුවන්තොටුපළේ දෙපිළිගැනීමේ අනතුරුව දැඩි ආරක්ෂක රථ පෙළපාලියකින් රාජපක්ෂ මහතා ගුවන්තොටුපළින් පිටත් විය. රාජපක්ෂ මහතා කොළඹ විජේරම මාවතට නුදුරින් පිහිටි නිවසේ පදිංචිව සිටින බවත් ප්‍රදේශයේ ආරක්ෂාව සඳහා විශාල ආරක්ෂක බඩ පිරිසක් පත්කිරීමට නියමිත බවත් ඩෙලිවිල වාර්තා පළ කරයි. මෙවැනි උණුසුම් පුවත් ලදසරින් දැනගැනීමට අපගේ YouTube channel එක subscribe කර bell icon එක ක්‍රියාත්මක කරන්න.